හායි, කොහොමද ඉතින් ඔයාලට මෙරි ක්‍රිස්මස් කියලා විශ් කරනවා හැමෝටම. ඊයේ දාන්න ඕන වීඩියෝ එකක් මම මේ අද දාන්නේ. මේ මාත් චූටි රවුමක් ගියා ඉතින් අර වන් ගෝල් ෆේස් එකේ ක්‍රිස්මස් ට්‍රී එක බලන්න. මුලින්ම ඉතින් කළේ හැමදාමත් වගේ කන්න ගත්ත එක. මේ නැත්තම් හරි ප්‍රශ්නයක් නේ අපේ ගමනට. මේ ඉතින් මුලින්ම බැලුවේ මේ ගෝල් ෆේස් එකේ තිබුණු මේ ක්‍රිස්මස් ට්‍රී එක. ඊට පස්සේ ගියා OGF එක ඇතුළට ගිහිල්ලා මේකේ චූටි වීඩියෝස් ටිකක් අරගෙන ෆොටෝස් ගහලා ඒ විදියට එතන චුට්ටි වෙලාවක් කාලය ගත කරලා ආවා. ඔයාලත් ඉතින් මේ ක්‍රිස්මස් ට්‍රී එක බලන්න ගියාද? චූටි කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ බලන්න. ඇත්තටම හරිම ආසයි බලාගෙන ඉන්න මේ හරිම ලස්සනයි. ඒ තීම් එක හරිම කියුට් මේ ආසයි බලාගෙන ඉන්න ගිය ලාස්ට් ඉයර් එකට වඩා මේ පාර ක්‍රිස්මස් ට්‍රී එක හරි ලස්සනයි කියලා මට නිකන් හිතෙනවා. මේ ඔයාලත් ඉතින් එහෙමද කියලා ඔයාලගෙත් අදහස් මට කමෙන්ට් එකකින් දාගෙන යන්නකෝ. මාත් බලාගෙන ඉන්නවා. තවත් මේ චූටි යාළුවෙක් හම්බුණා ස්නෝමෑන් කෙනෙක්. ඊට පස්සේ ආයෙ ගියා මේ ගෝල් ෆේස් එකේ කානිවල් එකක් තිබ්බ නේ ඔයාලත් ගියාද? ඉතින් ඔන්න ඕකේ මම ගියා. තවත් ගොඩක් දේවල් තිබ්බා. ඔයාලත් ගියා නම් ඔයාලත් දකින්න ඇති නේද? මේ එහෙනම් මං අදට ගිහින් එන්නම්. තවත් ලස්සන වීඩියෝ එකකින් එනකන් ඔයාලා පරිස්සමෙන් සතුටින් ඉන්න ඕනේ එහෙනම්. බයි..